ඔන්න ඉතින් අපි අද ඇවිල්ලා ඉන්නේ බලපිටියට. අද ඉතින් මාළු ටිකක් අල්ලන්න තමයි බෝට්ටුවෙන් ගිහිල්ලා try කරන්නේ. ඉස්ස කොටුවක් ගාවට ගිහිල්ලා සුපිරි මාළු ටිකක් අල්ලන්න. බලමු ඉතින් මොකද වෙන්නේ කියලා. අද ඉතින් අපි මාදු ගඟේ ආවේ අපේ ට්‍රැවල් බ්‍රෝයි ඈපායිත් එක්ක. අපි ඉතින් කට්ටියත් එක්ක try කරන්න ඉතින් මාළු ටිකක් අල්ලන්න තමයි. බලමු ඉතින් අද ඉතින් මැෂින් පිත්තත් අරගෙන ආවේ. බලමු ඉතින් try එකක් දෙන්න. ඉස්සෝ ටිකකුත් තියෙනවා. මාළු ටිකක් අල්ලන්න බලමු. අදත් ඉතින් අපි යමට ගන්නෙ ඉස්සෝ තමයි. පණ ඉස්සෝ තිබ්බනම් හොඳයි. අද ඉතින් පණ ඉස්සෝ හොයාගන්න බැරි වුණා. බලමු ඉතින් මාළු ටිකක් අල්ලන්න කොහොම හරි. අඟුලුවෙක්. අපෝ අඟුලුවෙක්. අඟුලුවෙක් කෑවේ අඟුලුවෙක්. අඟුලු වගේ කටු තුනක් තියෙනවා. මේ උඩ එකක් තියෙනවා. මෙතන එකක් තියෙනවා. මෙතන එකක් තියෙනවා. ඇනුනොත් ඉතින් සොරිම තමයි. ගොඩක් විස මාළුවෙක්. ගොඩි පෙරහැටියෙක්. අම්මට හිරි. වතුර යට අම්මට. කොහොමද වණ්ඩේ? වාණ්ඩේ වාණ්ඩේ ඉවසිලි වඩු. මොකද හිතෙන්නේ වාණ්ඩේ ගැන? ගොලියා ගොලියා ආසයි ඈ. අම්මා සයිස් මට කාපු දෙවෙනි මාළුව මුල් මාළුව නම් අඟුලුවෙක්. මේ ඉන්නේ ගොලි පෙරහැටියෙක්. කොහොමද වාණ්ඩේ? තව try එකක් දෙමු, තව ටිකක් අල්ලගන්න. මරු කෑම. ආ ඌ ඒ සයිස් පාර පාර පාර. කොහොමද කොහොමද? ගන්න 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 ගන්න. කොහොමද කොහොමද? අම්මට සිරි. අසාව කොහොමද වාණ්ඩේ? සිරි කොහොමද වාණ්ඩේ? අර අර ඒ ගහන ඇල්ලෝ කොහොම හරි කොල්ලා. මෙන්න ඉන්නවා අපේ ට්‍රැවල් බ්‍රෝට කාපු මාළුවා. ඒත් ගොලි පෙරහැටියෙක්. මගේ ජීවිතේ මම අල්ලපු ලොකුම මාළුවා මේ. මගේ ජීවිතේ මං අල්ලපු ලොකුම මාළුවා. අද අපි ගොලි පරව් දෙන්නෙක් අල්ලගත්තා මේ. ඉලියෝ දෙන්නෙක් කෑවා මටයි ට්‍රැවල් බ්‍රෝටයි දෙන්නටම කෑවා. මාළුවා උඩ පනිද්දි බිලි කට කඩින් පැන්නා. එහෙනම් ඉතින් ආයෙත් දවසක මේ වගේ සුපිරි වීඩියෝ එකකින් හමු වෙමු. ජය වේවා.